ඉතින් මෙච්චර කල් අපි හිටියා. අපි සෙට් එකක් වගේ හිටියා ආදරේ. ඉතින් හැම පැත්තෙම ගොඩක් අය මාත් එක්ක හිටියා හැම වෙලේම හැම දවසම හැමෝටම අපි ඒ කාලෙක සෙට් වුණා. ඉතින් පස්සෙන් වැඩ ටික කරගන්න හැමෝටම ඉතින් ඒක ඔයාලත් අපේ ඉන්න කට්ටියට බයින්න යන්න එපා. මේ මෙහෙමයි කට්ටි ස්ට්‍රීමර්ස්ලාට නම් ඉතින් අන්තිම වතාවට කට්ටිය කමෙන්ට් එකක් කියන චුට්ටක් බලලා මං යන්නත් ඕනෙත් නෑ බං. කොල්ල මචං නැවත ඒක මං දන්නා ඔබට ගිෆ්ට් බලාපොරොත්තු වෙන්න නෙවෙයි මේ ලයිව් එක මට ඉතින් ගොඩක් අය ආවේ V-Bucks නැති වෙන නිසා ඒක නම් ආදරේ හැමෝටම. හරි ඉතින් අපි එහෙනම් සෙට් වෙමු කවදා හරි දවසක එහෙනම් බොයිස් අපි ගියා. හැමෝටම සරණයි ජය වේවා. ඔයි පගෝ එහෙම යන්න මම මුළු කොළඹම ඉන්න එල්ල බං අස්සේ මං එහෙම යනවද? ජීවිතේත් නෑ බං. ඩී-මැච් අර යම් පල පල යන්න වී-බැච් එක දාලා කෙලින්නේ නෑ බං. එහෙම යනවද ඔයි මම? ස්ටෑන්ඩ් එක පාර කෙනෙක්ගේ පාල වී-බැච් කියන්නේ අකුරක්. ඒද්දෝ. බලලා මෙතන නෑ. වී-බැච් කියන්නේ අකුරක් වුණාට මචං බිල්ලා කියන්නේ බ්‍රෑන්ඩ් එකක් කරනවා. එහෙම නිකන් මේ නිකන් වී-බැච් එක්ක පතිරි කරා යයිද තෝ?